my Sri Lankan family. පස්දර්ශන ස්තුතියේ ආරාධනාවටත් ඒ වචන ස්වල්පයටත් මගේ ලාංකික පවුලත් සමග සිටීම ප්‍රීතියක් මේ උදෑසන. And I've been blessed to come to Sri Lanka many times. ඒ වගේම ලංකාවට පැමිණෙන්න දෙවන් මාසේ මට විවිධ අවස්ථාවලදී ආශිර්වාද කර තිබෙනවා. And now I get to lead a ministry called Amazon Outreach. ඒ වගේම දැන් මම Amazon Outreach කියන නව සේවයේ නායකත්වය දරනවා. I'm back to my roots where I was born in Peru. එවගේම මම නැවතත් මගේ මුල් වලට ගොස් තිබෙනවා මම ඉපදුන රටට මම ගොස් තිබෙනවා සේවය කරන පිණිස එනම් පෙරු රට. But for many years I lived in Alaska. නමුත් අවුරුදු ගණනාවක් මම ඇලස්කාවේ ජීවත් වුණා. And I appreciate the heart of this church for the ministries all around the world. එවගේම මේ සභාවේ ලෝකයේ තිබෙනව සේවාවන් වලට දරන්නව හදවත නිසා මම දෙවියන් වහන්සේට ස්තුති කරනවා. Pastor Colton was a big inspiration in my life. Pastor Colton මගේ ජීවිතයේ පුදුම ධෛර්යයක් ගෙන දුන්නව පුද්ගලයෙක්. Two different times in my life God used him with a prophetic word over me. මගේ ජීවිතයේ විශේෂ අවස්ථාවන් දෙකකදී අනාගත වාක්‍යයක් සමග Pastor Colton මගේ ජීවිතයේ දෙවියන් වහන්සේ බලවත් ලෙස පාවිච්චි කරා. And that was a catalyst in my life to start the Church on the Rock in Alaska. ඒ වගේම Church on the Rock යන ඇලස්කාවේ මා පිහිටවව ඒ සභාව පිහිටවන්න ඒ වචන වැදගත් වුණා දිරියක් වුණා. And we started in a house in a home. අපි කුඩා නිවසක ඒ සභාව ආරම්භ කළේ. And Pastor Colton and Pastor Dishan were there when we had the opening service. ඒ වගේම ඒ පළවෙනි මෙහෙ තබන අවස්ථාවේදී Pastor Dishan Pastor Colton අපත් සමග සිටියා. And Pastor Colton pulled me aside and he said, "Don't you just look at the people that are here today." Pastor Colton මාව ඒ දෙවමෙන් පස්සේ පැත්තකට අදලා කිව්වා, "මෙතන ඉන්න සෙනගත් සමග ඔබ සීමා වෙන්න එපා." But you get a vision in your mind for thousands that need to come into a church. නමුත් ඔබගේ හදවතේ මනසේ දර්ශනයක් තබා ගන්න දහස් ගණන් සෙනග ස්පර්ශ කරන පිණිස. And so because of that vision and pursuing the word of the Lord, the church multiplied and grew to thousands. ඒ දර්ශනේ නිසා ඒ වචන නිසා මම උන්වහන්සේ ස්වයන් පණන් ගත්ත සභාව පුදුමාකාරයෙන් වර්ධනය වුණා දහස් ගණන් සෙනග ඇතුල් වෙන පිණිස. But before I get into the scriptures and the word of God, I want to give a report on the work in the Amazon jungle. නමුත් මා මේ උදෑසන වචනේ බෙදා ගන්න ප්‍රථමයෙන් Amazon වනාන්තරයේ දෙවියන් වහන්සේ කරනව දේ සම්බන්ධව ඔබට යම් දෙයක් කෙටියෙන් ප්‍රකාශ කරන්න කැමතියි. We work in the nation of Peru and on the picture on the screen that red area is the region we primarily work. දැන් අරබේ කලින් පින්තූරේ පෙන්නුව රතු පාට කොටසක් ඒ සිටීමේ තිබෙන කොටස තුල තමයි අපි සේවය කරන්නේ පෙරු රටේ. And the work has expanded outside of that into the other countries of Brazil, Ecuador, Colombia. එවගේම ඒ සේවය ව්‍යාප්ත වෙලා බ්‍රසීලයේ, ඉක්වඩෝරියේ, කොලොම්බියාවට මේ සේවය ව්‍යාප්ත වී තිබෙනවා මේ අවස්ථාවේදී. In the northern area to the north and the west is a area that we've been working doing lots of church planting. එවගේම මේ ප්‍රදේශයේ උතුරු කරයේ ඒ ප්‍රදේශයේ නැගෙනහිර කොටසේ අපි දූතන සේවයේ යෙදී සිටිනවා. One of the tribes is the Shawi tribe. Shawi tribe කියනවා ඒ Shawi ගෝත්‍රය සමග අපි සේවය කරනවා. And we've had a large open door to take the gospel. ඒ වගේම මේ ස්ථානයේ දෙවන වංශයේ විවුත් දොරටුවක් අපිට දී තිබෙනවා සුභාරංශය ගෙන යන පිණිස. The Shawi love to worship the Lord for hours in their tribal way. ඒ Shawi ගෝත්‍රිකයන් හරි ආශාවෙන් දෙවන වංශයට නමස්කාර කරනවා. පැය ගණනක් ඔවුන්ට සුපුරුදු පුරුදු ආකාරයෙන් they love to dance and the women throw their heads back and they just dance before the Lord. It's a wonderful thing, sometimes for over an hour. පැයකට අධික කාලයක් සමහරවිට ඔවුන් නටමින් ගායමින් දෙවියන් වහන්සේට නමස්කාර කරනවා බලන්න ලස්සනයි. I've been in worship services where it went more than 2 hours and they are still wanting to keep worshiping. සමහර වෙලාවට අපේ දෙවමිහන් පැය දෙකකට වඩා නමස්කාර කාලයක් ගත කරනවා ඒත් නතර කරන්න කැමැත්තක් නැහැ. And so Pastor Dishan and the church here has partnered on the other side of the planet with us in reaching the Shawi tribe. ඉතින් මේ සභාවත් Pastor Dishan ගේ නායකත්වයත් සමග ඔවුන් වපුරා තිබෙනවා ඒ රටේ ලෝක ගෝලයේ තව කොනක තිබෙනව රටක ගෝත්‍රයක් අතර සේවය කරන පිණිස මේ සභාවේ දායකත්වයක් ලබා දී තිබෙනවා. The picture on the screen is a church in San Antonio village that you helped construct. දැන් මේ සභාවේ තියෙන මේ පින්තූරය ඔබේ සභාවේ උපකාරය ඇතුව ගොඩනැගවූ සභාවක් පෙරු රටේ San Antonio කියන ස්ථානයේ. And so I want to thank you for your prayers and for giving of your resource. එනිසාම ඔබට ස්තුතිවන්ත වෙනවා ඔබගේ යාඥාවන් නිසා ඔබගේ පරිත්‍යාගශීලීභාවය නිසා. It's a great day to be serving God.
දෙවියන් වහන්සේට සේවය කිරීම අනර්ග කාලයක්ම තිබෙනවා මේ අවස්ථාවේදී. It's a day that many are receiving the grace of Jesus. බොහෝ දෙනා දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ලැබමින් සිටිනවා. And so we have to train these ministers, and so this is a pastor's conference. අයිනිසා අපිට බොහෝ වෙලාවට නායකයන් පුහුණු කරන්න වී තිබෙනවා ඔවුන්ව සන්නද්ධ කරනවා මේ සේවයේ නිරත වෙන පිණිස. Right now our battle Bible academies are in session 65 students in the Iquitos Academy. Iquitos කියනවා ඒ Bible විද්‍යාලයේ ශිෂ්‍යන් 65ක් මේ අවස්ථාවේදී සේවයට පුහුණුව ලබනවා. This picture right now is one of our mobile schools where we take the training to the deep parts of the jungle. මේ පින්තූරය ඔබට පේන්නේ අපි කැලේ මැද්දේ තිබෙන ගෝත්‍රික නායකයන්ට Bible විද්‍යාලයේ ඒ ස්ථානෙට අරන් ගිහිල්ලා ඒ ස්ථානයේ උන්ට පන්ති පවත්වන උන්ට උගන්වනවා. This is in a region where the Shawi and six other tribes live. මේ Shawi කියනව ගෝත්‍රය තවත් ගෝත්‍රයන් 6ක් ජීවත් වෙන ප්‍රදේශයකයි අපි මේ සේවය කරන්නේ. We just had this training a couple months ago. We were expecting about 50 people, Pastor Darshan. මේ වැඩමුළුවට පස් දර්ශන අපි 50 දෙනෙක් පමණයි බලාපොරොත්තු වුණේ. And then I got the message 240 showed up for 2 weeks of training. නමුත් 240 දෙනෙක් පැමිණියා සති දෙකක කාලයක් තුල මේ පුහුණුව ලබන පිණිස. They said, Pastor David, help. We need help with printing more materials and feeding all these people that came. They're so hungry for the Word of God. ජෝන් මට කියා සිටියේ, Pastor David, මට අපිට උපකාර කරන්න මෙයාට ඛණ්ඩ දෙන්න ඕනේ, පොත් අච්චු ගහන්න ඕනේ, හුඟක් දේවල් කරන්න ඕනේ. මන්ද එයායි පිපාසිතව සිටිනවා. And so it's churches like this that are helping us do the training. We do a lot of community work, like we do these individual water wells for people. And we do them for elderly and disabled, and now we're doing community wells. This is a village, 1,200 people. Lots of water, but no clean water to drink. So imagine the joy with the people when they have clean water they can drink and not get the parasites. පිරිසිදු ජලයේ උන්ට බොන්න ලැබුණාම උන් පුදුම ප්‍රීතියක් ලබනවා මන්ද බය නැතුව වතුර බොන්න පුළුවන් ලෙඩ වෙන්න බය වෙන්න ඕනේ නැහැ. We also do feeding programs in the slums of the big city Iquitos. ඒ වගේම Iquitos කියනවා ඒ නගරයේ ඒ නගර ආසන්නව ජීවත් වෙනා වූ දුගී ජනතාවට අපි ඒ දරුවන්ට විශේෂයෙන්ම දිවා ආහාරය ලබා දෙන සේවාවක් කරගෙන යනවා. And we love to make disciples. A big part of that is water baptizing people as they believe in Jesus. ඒ වගේම අපි වතුර බෞතිස්මේ ලබා දෙනවා ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්නා මනුෂ්‍යයන්ට. If you come on a team, just make sure when you help us with water baptisms, you keep an eye out for the alligators and the piranhas. දැන් ඔබ කණ්ඩායම කැඩිට ඒසානේ සේවය කරන්න ආවොත් විශේෂයෙන්ම අපි වතුර බෞතිස්මේ ලබා දෙන අවස්ථාවේදී ඔබ පොඩ්ඩක් පරිස්සම් වෙන්න අවශ්‍යයි. ඒ ගඟකට බහිනකොට මන්ද පිරානා මත්ස්‍යෝ සිටිනවා. ඒ වගේ මේ ගඟවල් වල කිමුලෝ සිටිනවා. ඒ දේවල් බලාගෙන අපිට පුළුවන් වතුර බෞතිස්මේ දේව මෙහෙකුත් කරන්න. Piranhas like all kinds of cuisine. They even, I think, would like Sri Lankan. පිරාණ මත්ස්‍යයන් ඕනම මහසක් කනවා. ඉතින් ලාංකික මසුත් රහ බලන්න උන් ආසාවෙන් ඇති ඒ ස්ථානේ. They are not prejudiced at all. ඒ අය මේ තෝරා බේරලා නෙවෙයි කෑම කන්නේ. ඉතින් තීන දෙයක් කනවා. And then we love to give Bibles out in people's languages. එවැගේම මනුෂ්‍යන්ගේ භාෂාවෙන් උන් කතා කරනව භාෂාවෙන් උන්ට බයිබල් අපි ලබා දෙනවා. How many are thankful that you have a Bible, you have the Word of God? කී දෙනෙක් සතුට වෙනවද ඔබ කතා කරන භාෂාවෙන් කියවන භාෂාවෙන් ඔබට බයිබලයක් තිබෙනවා කියලා? And so I want to leave you. Yes, thank you. I want to leave you with this picture of my family from Alaska. මම මගේ පවුලේ පින්තූරයක් සම ඔබට පෙන්වන්න යනවා මගේ ඇලස්කාවේ සිටිනව පවුල. And we thank you for your prayers and for your support of what you're doing in Peru as an extension from this church. මේ සභාවෙන් Peru රටට කරන්නා වූ ආයෝජනයත් අපත් හා එක්ව සේවය කිරීම පිළිබඳවත් අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. But I was thinking about your theme, "By My Spirit," says the Lord. මම ඔබගේ තේමාව ගැන කල්පනා කරා මාගේ ආත්මයෙන්. And I was thinking of the picture of my family. And we call this gathering here the house of God. But when I read in the book of Acts, I see that there was many churches then they met in the homes.
දැන් අපි ක්‍රියාපත කියවන අවස්ථාවේදී බොහෝ නිවෙස්වල මනුෂ්‍ය රැස් වුණා ඔවුන් එයට ස්වභාවයයි කියනු ලැබුවා. These homes were places of miracles and healings and salvations. මේ නිවෙස්වල මේ ගෘහ සභාවන් වල හාස්කම් සිද්ධ වුණා ආශ්චර්යමත් සිද්ධ වුණා දෙවියන් වහන්සේගේ ක්‍රියාවලියක් ඔවුන් අත්දුටුවා. And I felt a stirring in my spirit that 2018 is going to be a momentous year for People's Church of houses of acts being multiplied. එවගේ මට හැඟුණා විශේෂම මේ සභාව ගැන යාඥා කරන විට 2018 වර්ෂයේ ඔබගේ නිවෙස්වල පිබිදීමක් ගෙනෙන වර්ෂයක් වෙන්න යනවා. දෙවියන් වහන්සේ ඔබගේ නිවෙස් තුළ අලුත් දෙයක් කරන්න යනවා. ආශ්චර්යමත් දෙයක් කරන්න ඉෂ්ට කරන්න යනවා. And in order for that to take place, first God has to work in this house. නමුත් ඒ දේ සිද්ධ වෙන නම් උන්වහන්සේ ප්‍රථමයෙන්ම මේ නිවස තුළ වැඩ පටන් ගන්න අවශ්‍යයි. He has to work in my heart. උන්වහන්සේ මගේ හදවතේ ක්‍රියා කරන්න පටන් ගන්න අවශ්‍යයි. And so in the next few minutes I want us to just look at a story in the Old Testament. ඊළඟ විනාඩි ස්වල්පය තුළදී අපි පරණ කිවිසුමේ කතාවක් හොඳින් අසන්න යනවා. It's the story of Jonah and you can turn in your Bibles to Jonah chapter 1. ඔබගේ බයිබල් වල පෙරලා ගන්න යෝනා පළවෙනි පරිච්ඡේදයේ මම යෝනාගේ පොතෙන් මේ උදෑසන ඔබට කතා කරන්න යනවා. But in Jonah we discover the heart of God. යෝනාගේ පොතේ අපි දෙවියන් වහන්සේගේ හදවත තේරුම් ගන්නවා. We see that God has compassion for those that are perishing but also for a prophet that is trying to run away from him. දෙවියන් වහන්සේ පුදුම අනුකම්පිත සිතකින් විනාශ වෙන්නව මිනිසයන් දිහා බලනවා. එපමණක් නොවේ අකීකර වූ ප්‍රොපේතවරේ දිහා උන්වහන්සේ ගනුදෙනු කරනවා ප්‍රේමයෙන්. Jonah is a true story. යෝනාගේ කතාව සත්‍ය කතාවක්. It's a short story. ඒ කෙටි කතාවක්. It's a very revealing story. ඒ වගේම දෙවියන් වහන්සේ එළිදරව් කරන්නව පොතක්. It's just 48 verses. පද 48යි. Four short chapters. කෙටි පරිච්ඡේද හතරයි. If you're a slow reader like me, it takes about 15 minutes. ඔබ මං වගේ හෙමින් කියවන කෙනෙක් නම් විනාඩි 15කින් විතර යෝනාගේ පොත කියවන්න පුළුවන්. And so I want you to go home today and read this story again. එනිසා ගෙදර ගිහිල්ලා කරුණා කරලා මේ යෝනාගේ කතාව කියවන්න. I'll put the breakdown of this book on the screen. ඒ වගේම මේ පොතේ පැතිකඩක් මම මේ slides වල පෙන්වන්න යනවා. In chapter 1, Jonah is running from God. පළවෙනි පරිච්ඡේදයේ යෝනා දෙවියන් වහන්සේගෙන් පලා යනවා. In chapter 2 Jonah is praying to God. දෙවෙනි පරිච්ඡේදයේ යෝනා දෙවියන් වහන්සේට යාඥා කරනවා. He's in a very unusual place. බලාපොරොත්තු නොවන ස්ථානයක ඉඳගෙනයි යෝනා දෙවියන් වහන්සේට කනලව කරන්නේ. In chapter 3 Jonah is preaching for God. තුන්වෙනි පරිච්ඡේදයේ දෙවියන් වහන්සේ උදෙසා යෝනා දේශනා කරනවා. And it's crazy to me in chapter 4 that Jonah is arguing with God. හතරවෙනි පරිච්ඡේදයේ යෝනා දිවෙන් වහන්සේත් සමග වාද කරනවා. But do you know what this tells me? මේන් මට අදහස් කරන්නේ කුමක්ද? It tells me that the hero of the story is not Jonah. මේ කතන්දරේ වීරයා යෝනා නෙවෙයි. The hero of the story is God. මේ කතාවේ වීරයා දිවෙන් වහන්සේ. How many know the hero of the story is always God? කී දෙනෙක් දන්නවද මේ කතාවල වීරයා සම විටම දෙවියන් වහන්සේ බව? This book we read is a story about God. මේ පොතේ අපි කියවන්නා වූ කතාන්දර කතාන්දරේ වීරයා දෙවියන් වහන්සේ බව අමතක කරන්න එපා. And I heard the Lord say to me, remind them that I am a compassionate God. ඒ වගේම උන්වහන්සේ මට තදින් ඇඟව කාරණයක් නම් මේ සනකට මතක් කරන්න මම අනුකම්පිත හදවතක් ඇති දෙවි කෙනෙක් බව. That I love to extend my grace to those that are perishing. විනාශ වෙන්නා වූ මනුස්සයන් වෙතට මගේ අනුග්‍රහය මම දිගු කරනවා. So let's begin thinking about Jonah. අපි යෝනා ගැන කල්පනා කරන්න පටන් ගනිමු. He was considered the most successful preacher ever. යෝනා ඇත්තටම අතිසාර්ථක දේශකයෙක්. The world's most successful missionary, but he was also he's been called the world's worst missionary. ඉතාමත්ම සාර්ථක දේශකෙක් නමුත් ලෝකයේ සිටියා වූ අසාර්ථකම මිෂනාරිවරයෙක්. Because of the attitude that he had. ඔහුගේ හදවතේ රඳවා ගත්තා වූ ඒ ආකල්ප නිසා. I want you to travel with me in your minds. ඔබගේ මනසේ මාත් සමග මේ ගමනට එකතු වෙන්න. I want you to picture this today as a movie in your mind. ඔබගේ මනසේ මේ චිත්‍රපටයක් කරගන්න මේ උදෑසන. Travel back 2800 years in time. අවුරුදු 2800ක් අපි ආපස්සට යමු. To an area in Israel called it would be known as the Galilee. ගැලිලී කියනවා ඊශ්‍රායලයේ ප්‍රදේශයකට අපි ගමන් කරමු. And a little village called Gath Hepher.
ගැතෆා කියන කුඩා ගමකට අපි යමු. Very just a few kilometers from a village that would be called Nazareth village. Nazareth කියනව ගමට ඉතාමත්ම ආසන්න ස්ථානයක්. In Gath-hepher lived this man Jonah. ගැතෆා කියනව ස්ථානේ තමයි මේ යෝනා කියනව මිනිස්සු ජීවත් වුනේ. When we read the story of Jonah today, Jonah is not just beginning his ministry. අපි යෝනාගේ කතාව කියවන විට යෝනා මේ සේවය ආරම්භ කරන ස්ථානයේ නොවේ සිටියේ. He is a veteran prophet of God. ඔහු දෙවියන් වහන්සේ ඉදිරියේ සේවය කරවපු පරිණත ප්‍රපේතවරයෙක්. Chami, I remember years ago when I met you, we were both starting our ministries. Chami mama මට මතකයි අවුරුදු ගානක ප්‍රථමයෙන් මම ඔබ මුණ ගැසුණාම අපි දෙන්නම සේවය ආරම්භ කරපු ඒ කාලය. That was a long time ago. ඒ සැහෙන කාලයකට ඉස්සෙල්ලා. I picture Jonah like Pastor Darshan. Mama Jonahව දැක්කේ පාස්ටර් දර්ශන් වගේ. He was God's man. දෙවියන් වහන්සේගේ මිනිසයා. He had prophesied that the property of Israel, the land of Israel, would be restored, would be taken back from Syria. යෝනා අනාගත වාක්‍යයක් ප්‍රකාශ කරා ඒ ඉස්රායෙල් දේශය නැවත අසිරියාවේ බලයෙන් අල්ලා නැවත ලබාගෙන ඒ නිදහස වුන් භුක්ති විඳින යන කාලයක් පිළිබඳව ඔහු අනාවැකි ප්‍රකාශ කළා. Jonah was famous in Israel because Israel took back the land almost to the way it was in the days of King David. දාවිත් රජතුමාගේ කාලයෙන් ඊශ්‍රායලයට නැවත ඔවුන්ගේ දේශය අත්පත් කරගන්න පුළුවන් වුණා අසිරියානුවන්ගෙන් ඒ නිදහස් කරගනිමින්. Jonah comes right after Elisha the prophet. යෝනා පැමිණෙන්නේ එලිෂාගේ වංශයෙන් ඒ වගේම මේ සිද්ධීන් නිසා යෝනා ඉතාමත්ම ජනප්‍රියතාවයකට පත් වුණා ඊශ්‍රායල් දේශය තුල. I call him a prosperity prophet. යෝනා ඇත්තටම සඵලත්වයේ ගෙන දුන්නා වූ ප්‍රපේතවරයෙක්. And God comes and he speaks to his prophet and he says I want you to go to Nineveh and tell them to repent. මෙවැනි අවස්ථාවක දෙවියන් වහන්සේ යෝනාට එළිදරව්ලා කියනවා නිනවේ නගරයට යන්න ඒ ස්ථානේ ගිහිල්ලා මගේ වචනේ ප්‍රකාශ කරන්න. Go 800 kilometers to the east. නගෙනහිර දෙසට කිලෝමීටර් 800ක් දුරින් තිබුණා වූ ස්ථානය. This capital city of Assyria. අසිරියාවේ ප්‍රධාන අගනුවර. No, God loves to save. That's the heartbeat of God. දෙවියන් වහන්සේ මනුෂ්‍යයන්ව ගලවන්න ආශාවෙන් සිටිනවා. එයයි උන්වහන්සේගේ හදගැස්ම. And Jonah says, "No, I am not going to go." And he turns the other way and tries to head as far away as he can from Nineveh. යෝනා අකීකරු කමින් කියන මම ඒ ස්ථානෙට යන්නේ නැහැ. මම වෙන යොප්පා දිශාවට ගමන් කරනවා. ਉਹ වෙන පැත්තකට ගමන් කරන්න ආරම්භ කරනවා. Why did Jonah disobey God? ඇයි ਉਹ දෙවියන් වහන්සේට අකීකරුනේ? So many people have had different thoughts. I want to give you two reasons why I believe Jonah was disobeying God. He knew because of the other prophets, Amos and Hosea, men that lived in his generation, they had said that Assyria would take Israel captive. මන්දෝ දැනගෙන සිටියා ආමොස්ස අනිත් ප්‍රොපෙතවරු ප්‍රකාශ කර තිබුණා අසිරියාව ඊශ්‍රායලයේ ඔවුන්ගේ යටතට ගේන්න යනවා කියලා. He knew these Ninevites, these Assyrians would come and take them captive in just 38 years. ඔව් දැනගෙන සිටියා තම අවුරුදු 37කින් අසිරියාව ඊශ්‍රායලය පරාජය කරලා වහල් බාවයට මේ අයව අත්පත් කරගන්න යනවා කියලා. The second reason. The Assyrians were brutal. They were like terrible terrorists. Assyrianuan itamatma dushta kuriru manusha kandayamak. When they conquered a city, they would light the children on fire alive and watch them burn. Oh nagareyak atpat galagattot e nagare sitinnaw daruwanta gini tiyana sanagak. They would take the men that they conquered, they would take knives and cut the skins off their body while they were alive and put the skins on the city wall. Oh nagareka nagareyak atpat karagatta me sthane sitna manushyan aragena pihi aragena ounge hama ivat karala e nagare ellanna padan gannawa. There was no other people group that were as brutal as the Assyrians in Jonah's day. Yonage kale asiriyanu senagataram dushta tavat senagak sadahan velane. Can you see why Jonah would have a hard time taking God's message to Nineveh? Yonata meveni senagakata devyan wahansage pariwidiya genayama asiru karyayak una. So he gets on the road and he heads to Joppa. Oh Joppa vetara gaman karanna patan gannawa. He leaves the Galilee, he gets down to the ocean. Oh e mudara
ඔවුන් නැව නගිනවා ඒ අකීකරුකම්ගේ ගමනක් ආරම්භ කරන්න. And he finds a boat that is heading to Spain. ඒ වගේම ස්පාඤ්ඤ දෙසට යන්නව නැවක ඔහු නැගිනවා. And he tells the mariners that are not worshippers of God, he says, I'm running away from God. ඒ නැවේ සිටියා වුන නැවියන්ට ඔහු කියනවා මේ මම දෙවන් වංශයෙන් පැනලා යන පුද්ගලයෙක්. ඔවුන් දෙවන් වංශයව අදහපු මිනිස්සු නෙවෙයි. And he sleeps in the boat. ඒ වගේම ඔහු නිින්දට යනවා ඒ නැව තුළ. The Bible says that God prepares a storm. බයිබලයේ සඳහන් කර තිබෙනවා දෙවන් වහන්සේ කුණාටුවක් ඒ ස්ථානෙ එන්න සලස්වනවා. And these mariners, they realize this is an unusual storm, something is wrong. මේ නැවියන්ට ඒත්තු ගියා මේක මහා අමුතු කුණාටුවක් මීට කලින් අත් නුදුටු තත්වයක් වුණා දකින්නේ. It's not the way a sea would normally act. සාමාන්‍ය මුහුදක් ක්‍රියා කරන ආකාරය නෙවෙයි මේ අපි අත්දකින්නේ. And they say somebody amongst us must have done something wrong to make one of the gods angry. ඒවුන් කියනවා අපි මෙතන ඉන්න කවුරු හරි මේ දෙවිවරුන්ව කුපිත කරවන්න යමක් කරලා තිබෙනවා. And they draw lots and the lot falls to Jonah. ඒ අවස්ථාවේදී ඔවුන් Jonah is found to be the reason. යෝනා තමයි ඒට හේතුව වුනේ. And so we're going to read in Jonah chapter 1 verses 15 to 17. යෝනා පළවෙනි පරිච්ඡේදයේ 15 සිට 17 දක්වා අපි කියවන්න යනවා. And then Matthew chapter 12 verses 38 to 40. ඒ වගේම මතේව 12 38 සිට 40 දක්වා අපි කියවන්න යනවා. නැවතත් යෝනා පළවෙනි පරිච්ඡේදයේ 15 සිට 17 දක්වා එමෙන්න මතේව 12 38 සිට 40 දක්වා එවිට ඔහු යෝනා අරන් මුහුදේ දැමූහ මුහුදේ වේගයේද නැවතුණේය එකල ඒ මිනිස්යෝ ස්වාමින් වහන්සේ කෙරෙහි අතිශයින් බයව ස්වාමින් වහන්සේට පූජාවක් උපකොට බාරවල් වුණෝය තවද ස්වාමින් වහන්සේ යෝනා ගෙලින්ට මහා මත්සේකු පත් කළසේක යෝනා වනාහි දහවල් තුනක්ද රෑ තුනක්ද මත්ස්‍යාගේ බඩේ සිටියේය. එවිට ලියන්නන්ගෙන්ද පරිසිවරුන්ගෙන්ද සමහරෙක් උත්තර දෙමින් ආචාර්යනි ඔබගින් ලකුණක් දකින්ට කැමැත්තිමුයි කීවෝය. උන්වහන්සේ ඔවුන්ට උත්තර දෙමින් නපුරු වූ කාමමිත්‍යාචාරික වූ පරම්පරාවක් ලකුණක් සොයයි. නුමුත් අනාගත වක්ත්‍රු යෝනාගේ ලකුණ හැර වෙන ලකුණක් ඔවුන්ට දෙනු නොලබන්නේය. මක් නිසාද යෝනා මහා මත්ස්‍යාගේ බඩේ දහවල් තුනක්ද රෑ තුනක්ද සිටියාක් මෙන් මනුෂ්‍ය පුත්‍රයාද පොළිය ගැබේ දහවල් තුනක්ද රෑ තුනක්ද සිටින්නේය. Jesus said the only sign that I'm going to give you is the sign of Jonah. යේසුස් වහන්සේ කියා සිටියා මම නුඹලාට දෙන්නව එකම සලකුණ යෝනාගේ සලකුණයි කියා. The sign of 3 days and 3 nights. දවස් තුනක් රාත්‍රීන් තුනක් Jonah was in the belly of the fish 3 days and 3 nights. යෝනා ඒ මත්ස්‍යගේ බඩේ දවස් තුනක් රාත්‍රි තුනක් කාලය ගත කරා. Because of disobedience. අකීකරුකම නිසා. Jesus would go into the ground for 3 days and 3 nights because of all of our disobedience. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපේ අකීකරුකම නිසා අපේ පාපයන් නිසා උන්වහන්සේව තැන්පත් කරනු ලැබුවා රාත්‍රි තුනක් දවස් තුනක්. I'm thankful that Jesus 3 days and 3 nights is more powerful than my 3 days and my 3 nights. මගේ රාත්‍රී තුනයි දවස් තුනට වඩා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගත කළා වූ ඒ රාත්‍රී තුන දවස් තුන ඉතාමත් බලවත්ව තිබෙනවා. Jesus can save you. යේසුස් වහන්සේට පුළුවන් ඔබව ගලවන්න. His name means savior. උන්වහන්සේගේ නාමයේ අර්ථය ගැලවීමයි ගැලවුම්කරුවේ. උන්වහන්සේ තමයි ගැලවුම්කාරයාණෝ. You know, maybe you're here and you've been disobedient in some way. සමහරවිට ඔබ මේ ස්ථානයේ සිටිනවා වෙන්න පුළුවන් ඔබ අකීකරුව මේ ගමන ඇවිත් තිබෙනවා වෙන්න පුළුවන් You feel like you're in a dark place like Jonah. ඔබට හැඟෙනවා ඇති ඔබ යෝනා වගේ අඳුරු ස්ථානයක සිටින බව. Maybe you're filled with shame and regret. ඒ වගේම ඔබගේ හදවත දුකින් සහ කනස්සල්ලෙන් ඒ වගේම දුෂ්පවරීමකින් පිරලා තිබෙනවා වෙන්න පුළුවන් You need to know that Jesus offers you the best of what he has today. නමුත් අද මේ කාලයේ මේ උදෑසන යේසුස් වහන්සේ ඔබට දෙන්න පුළුවන් ඉස්තරම් දේ දෙන්න බලාපොරොත්තු වෙන්න සිටිනවා. In the United States right now many celebrities, TV personalities, movie directors are being exposed because of terrible things that they did. අද ඇමරිකාවේ නළුවන් වේවා, නිළියන් වේවා, දේශපාලඥයන් වේවා මේ බොහෝ මේ ප්‍රසිද්ධ පුද්ගලයන් ඔවුන්ගේ පසු කාලයේ සිදුනා වූ වැරදි නිසා ඔවුන් ඔවුන්ව එළිදරව් වෙමින් පවතිනවා ඒ කුණුගොඩවල් මිනිස්සු ඉදිරියේ අද දකින්න තිබෙනවා. Some of them sexually abusing and just terrible things. සමහර අය ලිංගිකව අනිත් අයට අපචාරය කර තිබෙනවා. මේ වගේ
ඉතාමත් දුක්ඛිත තත්වයක් අද උදා වී තිබෙනවා. And the world is saying you are disqualified. ලෝකෙම උන්ට දොස් පවරනවා. උන්ට කියනවා ඔබ අසමත් පුද්ගලයන්, ඔබ නොසිටිය යුතු පුද්ගලයන් කියලා. You need to know human disqualification is never a problem for God. මනුෂ්‍යයන් ප්‍රතික්ෂේප කරත්, මනුෂ්‍යයන් දොස් පවරුවත් දෙවියන් වහන්සේ අප දිහා බලන කෝණයක් තිබෙනවා. The world says we don't want to see you anymore. You're shameful. Get out of my line of sight. මේ වගේ වැරදි කරපු මිනිස්සුන් අද ලෝකෙ ඇඟිල්ල දික් කරලා කියන ලැජ්ජා සහගත මිනිස්සු අපෙන් ඈත් වෙන ඕගලංගව දකින්වත් අපි කැමති නෑ කියලා. But God says no, I want that kind of a person in my line of sight. නමුත් දෙවියන් වහන්සේ කියන නෑ නෑ ඒ වගේ මිනිස්සුන්ව ස්පර්ශ කරන්න මම බලාපොරොත්තු වෙන්නේ නෑ. Because I want to do something that only I can do. මන්ද මම දෙයක් කරන්න එනවා ඒ දේ කරන්න පුළුවන් මට විතරයි. Some of us here today we're not quite in the belly of the beast of the big fish but we've begun the run away from God. Samahara api e matsyage bade noyenna puluwan namuth api akikaru kame marge gamanak aarambha karala thibenawa. When I read the story I see that running from God always will take us down. Man me kathawa kiyunada ekak pahedili devyan wahansakin api duwanna padang gattod hama tissema api jeevithi thibenna yanne basmak pamanai. It says Jonah went down to Joppa. He went down into the boat. He went down into the sea. Yona attadama pahalata yoppawata giya e wagema nemet yata tattuwe nidagatte antimana natarune e matsyage bada athule muhudak meda. It's amazing to me that there was a boat that was actually leaving for Spain on that day he got there. Hari amutui eda o me Yona e warahata giya awasthawedi Spanya desata yanna nevak sudanamin thibuna. You know, I don't think there were boats just leaving every day going to Spain back in those years. ඒ කාලේ ඒ අවස්ථාවේ මම හිතන්නේ හැමදාම මේ නැව් ස්පාඤ්ඤ වෙතට ගියා කියලා. It wasn't like us deciding to go travel to Singapore and we go to the airport. There's many flights every day to go to Singapore. අද අපි සිංගප්පූරුවට යන්න තීරණය කරගත්තොත් හැමදාම ආසියානාවන් පිටත් වෙනවා කොළඹින් Singapore desata. It's not like going out on the streets in Sri Lanka and just hundreds of thousands of tuk-tuks going along and you can wave one down. I want to ride. අපි කොහරි ගමනක් යන සූදානම් වෙලා පාරට ගියොත් ඕනෑ තරම් three wheel ගමන් කරනවා අපි එකකට නැගලා යන්න පුළුවන්. But we have an enemy. නමුත් අපට සතුරෙක් සිටිනවා. And when we decide to disobey God, I want you to know there will always be a boat ready to take you to Spain. මතක තබා ගන්න මේ දේ සතුරෙක් සිටිනවා අපි දෙවියන් වහන්සේට අකීකරු වෙලා ගමනක් ආරම්භ කරන්න පටන් ගත්තොත් ඒ සතුරා සූදානම් කරලා තියයි බෝට්ටුවක් නැත්තම් නැවක් අපි මේ වැරදි දිශාවට ගෙන යන්න. And there's always room for one more passenger. There's always one more seat available. ඒ වගේ නැවක තව එක්කෙනෙක් එකතු කරගන්න ඕනතරම් ඉඩ තියෙනවා. But remember who the hero of the story is. නමුත් මතක් කරගනිමු මේ කතන්දරේ වීරයා කවුද කියලා. What I love about this story is the hero of the story is God. මේ කතන්දරේ වීරයා දෙවියන් වහන්සේ. Jonah tries to leave God, but I want you to know God never left Jonah. යෝනා දෙවියන් වහන්සේගෙන් පලා යන්න වෑයම් කරා. නමුත් දෙවියන් වහන්සේ කවදාකවත් යෝනාව අතහැරියේ නෑ. You can try to run from God, but you cannot hide. ඔබට ඕනේ නම් දෙවියන් වහන්සේගෙන් දුවන්න වෑයමක් දරන්න පුළුවන්. නමුත් කවදාකවත් උන්වහන්සේගෙන් සැඟවෙන්න නම් බෑ. And what I love about God is he is a determined God. මේ දෙවියන් වහන්සේ තීරණාත්මක දෙවි කෙනෙක්. He's a pursuing God. උන්වහන්සේ ලුහුබඳින්නා වූ දෙවි කෙනෙක්. He promises I will never leave you. I will never forsake you. උන්වහන්සේ ප්‍රකාශ කර පොරොන්දු වී තිබෙන මම නුඹව කවදාකවත් අතහරින්නේ නැහැ. මම නුඹව කවදාකවත් තනි කරන්නේ නැහැ කියලා. And his determination is greater than my disobedience. මගේ අකීකරුකමට වඩා උන්වහන්සේගේ අභිප්‍රාය බලවත්ව තිබෙනවා. God knows how to prepare stuff. He knows how to prepare things. දෙවියන් වහන්සේ දන්නවා කොහොමද අවස්ථාවන් මනුෂ්‍යයන් සූදානම් කරන්න කියලා. The most repeated phrase of these two words, God prepared. ඒ වගේම මේ පොතේ අපි දකිනවා නිරන්තරයෙන්ම සඳහන් වෙන වචන ස්වල්පයක් එනම් දෙවියන් වහන්සේ සූදානම් කරා. He prepared a wind. He prepared a great fish. දෙවියන් වහන්සේ බලවත් සුලඟක් සූදානම් කරා. උන්වහන්සේ විශාල වූ මත්සෙක් සූදානම් කරා. And finally 3 days and 3 nights Jonah prays and he confesses salvation is of the Lord. ඒ වගේම ඒ මත්සයාගේ බඩේ සිට යෝනා දෙවන් වහන්සේට කනලව් කරන්න පටන් ගන්නවා. ඒ වගේම ඔහු ප්‍රකාශ කරනවා අපේ ගැලවීම තිබෙන්නේ දෙවියන් වහන්සේ තුල පමණයි කියලා. 2 times God comes to Jonah to share his heartbeat. දෙපාරක් දෙවියන් වහන්සේ යෝනා වෙතට පැමිණෙනවා. දෙවියන් වහන්සේගේ හදවත යෝනා සමග බෙදා ගන්න පිණිස. The fish vomits Jonah up on the shore.
ඒ ඒ ඒ මාළු ඒ මත්ස්‍යා පැමිණ ඒ වෙරළාසන්නේ යෝනාව වමනය කරනවා. And the word of the Lord comes the second time to Jonah. දෙවනි වතාවට දෙවියන් වහන්සේගේ වචනය ඒ පණිවිඩය යෝනා වෙතට පැමිණෙනවා. Jonah has the same problem that many of us do today when God's word comes to us. එදා යෝනාට තිබුණා වගේ අද අප බොහෝ දිනකට දෙවියන් වහන්සේගේ වචනය අප කෙරෙහි පැමිණුන විට අපට අභියෝගයක් තිබෙනවා ප්‍රශ්නයක් තිබෙනවා. The first time he says no, I'm not going to do it. ප්‍රථම අවස්ථාවේ යෝනා කියනවා මම ඕක කරන්න යන්නේ නැහැ. And then the second time he says, well, I'll do it, but I'm not going to like it. දෙවෙනි අවස්ථාවේ යෝනා කියනවා මම ඔබ කියන නිසා මම කරන්නම්. නමුත් මම මේක සතුටින් නෙමෙයි කරන්නේ. It's amazing. Chapter 3, Jonah goes to Nineveh. තුන්වෙනි පරිච්ඡේදයේ යෝනා නිනෙවේ නගරයට ගමන් කරනවා. And he spends 3 days walking around the city preaching for them to repent. දවස් තුනක් ඔහු ඒ නගරයේ ගමන් කරමින් පසුතැවිල්ලේ දේශනාවක් කරනවා. Historians say about 600,000 people lived in that city. ඒ නගරේ ලක්ෂ 6ක් පමණ සෙනගක් සිටියා කියලා උන් ප්‍රකාශ කරනවා. And the king, when he hears about this, he puts on sackcloth and ashes. ඒ රජතුමා මේ පණිවිඩය අසන විට ඔහු ගෝණි රෙදි පොරවාගෙන ඔහු අලු දාගෙන ඔහු පසුතැවෙන්න ආර පටන් ගන්නවා. And everyone stops eating, even the animals, they stop eating and they fast, and the king makes a proclamation. හැමෝම නිර්හාරව සිට සත්වයන් පවා නිර්හාරව සිට ඔවුන් මනුෂ්‍යයන් දෙවන වසර කනලව් කරන්න පටන් ගන්නවා පසුතැවෙන්න පටන් ගන්නවා. And the king says everybody must stop their evil ways and stop the violence that was happening. ඒ වගේ මේ රජතුමා ප්‍රකාශ කරනවා මනුෂ්‍යයන් උන්ගේ දුෂ්ටකම් වලින් හැරෙන්න අවශ්‍යයි මේ කුරිරු ක්‍රියාවන් නතර කරන්න අවශ්‍යයි කියලා. And an amazing thing happens. God does not destroy the city. ඒ වගේම පුදුම දෙයක් සිද්ධ වෙනවා. දෙවියන් වහන්සේ නිනවේ නගරය විනිශ්චය කරේ නැහැ විනාශ කරේ නැහැ. He relents from destroying them. ඒ විනාශයෙන් ඒ නගරය උන්වහන්සේ ගලවා ගන්නවා. In chapter 4 Jonah in the meantime he is so upset he goes outside of the city. හතරවෙනි පරිච්ඡේදයේ යෝනා නැවතත් කලකිරීමෙන් කේන්තියෙන් කාලය ගත කරනවා. And he builds a shelter. ඔව් පොඩිය වහලක් ගහ ගන්නවා to help keep the sun off of him. ඒ අවෙන් පොඩ්ඩක් රකවරණයක් ලබන පිණිස. And I think he probably went to the Sri Lankan market on his way out of Nineveh. නිනවේ නගරේ නිලියට යනකොට ලංකාවේ කඩයක් තියෙන්නේ නැති එතනින් බඩු ටිකක් ගන්නදී. To the fruit market. පළතුරු කඩයක් තියෙන්නේ නැති ලංකාවේ පළතුරු සමග. And he got some rambutan, some mangosteen and some durian. දුරියන් ටිකක්, රඹුටන් ටිකක්, මැංගොස්ටින් ටිකක් ඔහු මිලියට ගන්නදී එතනින්. And he's there with his fruits. ඔය පළතුරු ටිකක් කකා. Some good Sri Lankan cashews. ඒ වගේම හොඳ ලංකාවෙන් ගත්ත කජු ටිකකුත් තියෙන්නේ නැති. This is just the way I think of the story. මේ මම මගේ මනසේ හිතන ආකාරය. You Sri Lankans like to travel. I'm sure there were Sri Lankans back then in Nineveh. මම හිතන ලාංකිකයන් අද හුඟක් තැන්වල ඉන්නවා ලෝකේ. ඒ කාලෙත් නිනවේ නගරයේ ලාංකිකයෝ හිටියද අපි දන්නේ නැහැ. And the Bible says that God prepared a leafy plant to come over the shelter to give Jonah some shade from the sun. ඒ ස්ථානේ සදහන වෙනවා නැවතත් දෙවියන් වහන්සේ හොඳ වැලක් පැලවෙන්න ඉඩ හැරියා යෝනාට අවශ්‍ය සිසිලස සෙවන ලබා දෙන පිණිස. And Jonah is so happy he's eating the durian. යෝනා සතුටින් ඒ දුරියන් කනවා පළතුරු කනවා. It's too hot for hot tea but he's having durian and some fruit juice and the cashews. උණු තේ එකක් බොන්න කාශ්‍යකේ සර වැඩි ඒ නිසා ඔහු මේ හොඳ ජූස් එකක් බිවි ඒ පළතුරු කකා ඒ ස්ථානේ සතුටින් සිටියා. The Bible says God sends a worm. දෙවියන් වහන්සේ අවස්ථාවේදී පණුවෙක් වේවනවා. And I can just see the worm crawling towards first the fruits. පණුව එනවා ඉස්සෙල්ලා මං හිතන්නේ පළතුරු ගන්න. මේ මගේ සිතුවිල්ලයි. I think it was an American worm. It smelled the durian and it went away from the fruit. මේ පණුව ඇමරිකානු පණුවෙක් වෙන්නේ නැති ඌ එනවා මේ දූරියන් මේ ලෙල්ල ළඟට ඒකේ ගඳ හින්දා හැරිලා වෙන පැත්තකට හැරෙනවා. And it eats the leafy plant that was giving Jonah shade. දෙවියන් වහන්සේ යෝනාට ඒ රකවරණය දෙන්න සූදානම් කරා වූ ඒ වැල ඒ පැලය මේ පණුව කන්න පටන් ගන්නවා. And Jonah gets so angry. යෝනාට කේන්ති යනවා. Over losing his shade. ඔහුගේ ඒ සිසිලස උහුර නැති වුණ නිසා ඒ පැලේ මැරුණ නිසා. And then the Bible says God prepares a hot east wind to blow hot air on Jonah. ඒ වගේම දෙවියන් වහන්සේ රස්නීය සුළඟක් යෝනා වෙත හමන්න සලස්වනු ලැබුවා. And he says God just kill me, just do away with my life. යෝනා යවසදි මොරගසන දෙවියනි මාව මරලා දාන්න. You see what I see is that Jonah lost his shade. යෝනා ඔහුගේ ඒ රකවරණය නැති කරගත්තා. Physically he lost his shade. Oh bautika vasen me pale meruna avasaadi e rakawarne oru nathi una. That's the right word for shade? Yeah.
ආවරණය නැති වුණා. But there was another kind of shade that Jonah lost. නමුත් ඊට වඩා දෙයක් ඔහුට අහිමි වුණා ඊට කලින්. It was a spiritual shade for those people that were perishing. ඒ නැතිවන්නා වූ මිනිස්සුන් උදෙසා තිබුණා වූ ඒ ආත්මික රැකවරණය Jonah නැති කරගත්තා. He was more upset about the plant that was destroyed than the people that could have been destroyed. ඕ ඇත්තටම මේ අවස්ථාවේදී කලකිරලා ඔහුට කේන්ති ගියේ මේ පැලයක් මැරුණ හින්දා ඔහුගේ රැකවරණය ඔහුගේ සිසිලස ලබා ගන්න. නමුත් විනාශ වෙන්නව මිනිස්සුන් ගැලවීම ගැන ඔහු ප්‍රීති වුණේ නැහැ. And it reminds me of a parable Jesus shared about the shade. දෙවියන් වහන්සේ මේ රැකවරණය සම්බන්ධව පුරි කතාවක් කියනු ලැබුවා. Mark chapter 4 verses 30 to 32. Mark 4:30 සිට 32 දක්වා. And we'll read those scriptures. ඒ පද අපි කියවන්න යනවා. Mark 4 වෙනි පරිච්ඡේදයේ 30 වෙනි පදයේ සිට 32 වෙනි පදය දක්වා. තවද උන්වහන්සේ කියනසේ දෙවියන් වහන්සේගේ රාජ්‍ය කුමකට සමාන කරමුද? නොහොත් කවර උපමාවකින් එය දක්වා දෙමුද? එය අබ ඇටයකට සමානය. එය පොළවේ වපුරන කල පොළවේහි තිබෙන සියලු බීජවලට වඩා කුඩා නමුත් වැපුරු පසු එය වැඩි සියලුම පැලෑටිවලට වඩා ලොකු වී ඒකේ සෙවණෙහි ආකාශයේ පක්ෂීන්ට ලඟින්ට පුළුවන් තරමට මහත් අතු වී දෙන්නේයි කිසේක. Jesus is talking about the kingdom of God. දෙවන් වහන්සේ දේව රාජ්‍ය සම්බන්ධ උපමාවක් මේ ස්ථානයේ විස්තර කරනවා. This parable of the mustard seed. මේ අබ ඇටේ උපමාව සම්බන්ධයෙන් And Jesus says it grows and it becomes the largest of trees. උන්වහන්සේ කියන මේ අබ ඇටෙන් පැලවෙනා වූ ගස විශාල පැලෑටියක් විශාල ගසක් බවට පත් වෙන්න යනවා. Matthew's gospel says it grows with big branches. මත්තෙවගේ සුභාරංචක සඳහන් වෙනවා ඒ අතු විහිදෙන්න පටන් ගන්නවා කියලා. What is the kingdom of God like? දෙවියන් වහන්සේගේ රාජ්‍ය කුමන ආකාරයද? You know you and I are part of an unstoppable kingdom. ඔබත් මමත් නතර කරන්න බැරි රාජ්‍යක කොටසක් බව අමතක කරන්න එපා. It is our destiny that the church will triumph. අපේ අනාගතයේ අපි අත්දකින්න යනවා සභාවේ ජයග්‍රහණය. But he describes the way that the seed grows into this large tree where many birds will come for shade. නමුත් යේසුස් වහන්සේ විස්තර කරනවා මේ කුඩා අබ ඇටය කොහොමද ගසක් බවට පත් වෙලා ආකාශයේ පක්ෂීන් ඇවිල්ලා විසන ආකාරය සම්බන්ධව උන්වහන්සේ විස්තරයක් දෙනවා. But when we read this many people don't understand the meaning of the parable. බොහෝ දෙනාට මේ උපමාවේ තේරුම බොහෝ වෙලාවට හරියට පැහැදෙන්නේ නැහැ. Because this is not a tree that exists. A mustard tree does not become really big. ද කාරණේ මෙයි මේ අබ පැලයක් විශාල ලෙස වැඩෙන්නේ නැහැ. You can go to Israel. The mustard trees are small. ඔබ ඊශ්‍රායලයට ගියොත් මේ අබ පැල සැහෙන කුඩයි. Maybe one bird will build a nest there, but it's not like what Jesus is saying. So, Jesus, what are you trying to tell us? උපරිමයෙන් එක කුරුල්ලෙක් කූඩුවක් සදේ ඒ වගේ ගහක නමුත් මේ මෙතන කියන කතාව අපිට දකින්න ලැබෙන්නේ නැහැ සාමාන්‍ය මේ අබ ඇටයකින් පැලවෙනව ඒ අබ ගසක් තුල. Jesus is talking about something that in nature we cannot become in ourselves. දෙවියන් වහන්සේ මේ ස්ථානයේ අපිට කතා කරනවා සාමාන්‍යයෙන් සිදු නොවන කාරණයක් සම්බන්ධව. He's referring to Ezekiel chapter 17 the day of the great spreading tree. Ezekiel 17 ඒ විසිරෙනව පැලවෙනව විශාල ගහ සම්බන්ධව උන්වහන්සේ විස්තරයක් ලබා දෙනවා. It speaks of the Messiah and his kingdom that will grow. Messias සුමාසා උන්වහන්සේගේ රාජ්‍ය සම්බන්ධව කරන්නව විස්තරයක්. You and I are a part of that kingdom. ඔබත් මමත් ඒ රාජ්‍ය කොටසක් වෙ සිටිනවා. Remember it's not by might, it's not by power, it is by my spirit says the Lord. මතක කරගන්න අවශ්‍යයි බලයෙන්වත් ශක්තියෙන්වත් නොවේ නමුත් මාගේ ආත්මෙන් බව. God has mandated that we exceed our capacity. දෙවියන් වහන්සේ නියම කර තිබෙනවා අපට අපේ හැකියාවන් ඉක්මවා ගොස් උන්වහන්සේගේ කාරණාවන් ඉෂ්ට කරන පිණිස. That we grow into something that is beyond what we can do. අපට කරන්න පුළුවන් දෙයට වඩා දෙයක් තුල වර්ධනය වීමයි උන්වහන්සේගේ බලාපොරොත්තුව එයයි. That we can offer shade to the birds that are out there. ඒක ආසේ පියාසර කරන්නව පක්ෂීන්ට සෙවණක් ලබා දෙන පිණිස අපේ ගස් විශාලව වර්ධනය වෙන්න අවශ්‍ය තිබෙනවා. When the birds see a large tree, the tree speaks to them, come over here. It's safe over here. It's shaded over here. කුරුල්ලන් මේ වගේ විශාල ගස් දැක්කහම ඒ ගස් ඇත්තටම කුරුල්ලන්ට අඬ ගසනවා ආරාධනාවක් කරනවා.
පැමිණලා මේ අතුවල වෙසෙන්න මේ පල කන්න මේ සෙවන යටතේ ජීවත් වෙන්න කියලා. There is refuge over here. You can build a nest over here. මේ ගසේ මේ විශාල ගසේ ඔබට රැකවරණයක් තිබෙනවා. ඔබට පොළුවන් ඔබගේ කූඩුව මේ ගසේ අතුවල සාදා ගන්න. I want to challenge you, don't lose your shade. මම ඔබට අභියෝග කරනවා මේ දහවල් කාලේ ඔබගේ රැකවරණය නැති කරගන්න එපා. My prayer is that we would discover the heart of God. දෙවියන් වහන්සේගේ හදවත අපි දැනගන්න අවශ්‍යයි. The last verse of this book. මේ පොතේ අවසාන පදේ යෝනාගේ පොතේ. The Lord says he talks about the 120,000 who don't know their right hand from their left hand. ඒසානේ දෙවියන් වහන්සේ කතා කරනවා ඔවුන්ගේ වමත දකුණතින් නාඳුනන ලක්ෂ 120,000ක සෙනගක් සම්බන්ධව. Remember there are 600,000 people in the city. මේ නගරයේ ලක්ෂ 6ක සෙනගක් සිටිනවා. Who is Jesus talking about? කවුරු ගැනද යේසුස් වහන්සේ මේ කතා කරන්නේ? He's talking about the children. උන්වහන්සේ මෙතන යොමු වෙන්නේ දරුවන් සම්බන්ධව. God was concerned about the children. දෙවියන් වහන්සේ ඒ දරුවන් පිළිබඳ උන්වහන්සේගේ අවධානය යොමු කරා. That's why the most important ministries today are happening to the children. ඒ වගේම අද මං හිතන්නේ හුඟක් සභාවල වැදගත්ම සේවයන් සිද්ධ වෙන්නේ දරුවන්ට. This is the key lesson of the book. මේ පොතේ ඉතාමත් වැදගත් වූ පාඩමක්. That salvation is from the Lord. යැලවීම පැමිණෙන්නේ දෙවියන් වහන්සේගෙන්. That God's heart is always compassion and grace. ඒ වගේම උන්වහන්සේගේ හදවත නිතරම අනුග්‍රහයෙන් සහ කරුණාවෙන් පූර්ණව තිබෙනවා. Both to those who are perishing. ඒ විනාශවන්නව මිනිසුන් උදෙසා. And to those who know the Lord but are trying to run from him and have a wrong attitude. ඒ වගේම දෙවියන් වහන්සේව දන්නා වූ නමුත් අකීකරුකමෙන් වැරදි ආකල්ප සමග ජීවත් වෙන අය උදෙසා උන්වහන්සේගේ අනුකම්පිත හදවත යොමු වෙනවා. But I want to tell you as I read this story recently, I want to tell you I don't like the way that the story ends. මේ යෝනාගේ කතාව මම ළඟදී කියවන විට මම ඒ කතාව අවසන් වෙන විදිය ගැන මම සතුටටපත් වෙන්නේ නැහැ. It ends with Jonah arguing with God and angry at God, bitter with God. ඒ කතාව අවසන් වෙන්නේ යෝනා දෙවියන් වහන්සේ සමග වාද කරනවා, උන්වහන්සේත් සමග කේන්ති ගිහිල්ලා කලකිරීමකින් සිටින අවස්ථාවක්. Have you ever read a book or seen a movie that did not end the right way and you were upset with the ending of the movie? සමහර වෙලාවට අපි පොත් කියවනකොට චිත්‍රපටි බලනකොට අපි බලාපොරොත්තු වෙන අවසානයක් අපි අත්දකින්නේ නැහැ. එවිට අපතුල නිකන් කේන්තියක් හටගන්නවා. ඇයි මේක සිද්ධ වුණේ නැත්තේ කියලා. Anybody ever like that? කාටවත් එවගේ අත්දැකීම් තියෙනවද පොතක් කියවීමෙන් හෝ චිත්‍රපටියක් බැලීමෙන්? I was like that when I read the book of Jonah recently. යෝනාගේ පොත කියවනකොට මට ඇතිවුණේ එවැනි හැඟීමක්. I don't like the way it ends. මේක අවසන් වෙන ආකාරය පිළිබඳ මට සැහැහීමක් නැහැ. If I were writing the story of Jonah, I would write it differently. මම යෝනාගේ පොත ලියනවා නම් මේ කතාව ලියනවා නම් මම වෙනස් ආකාරයකට ලියන්න ඇති. I would add a fifth chapter. මම පස්වෙනි පරිච්ඡේදයක් ඔකට එකතු කරන්න ඇති. Jonah would be repenting. යෝනා පසුතැවෙනවා. God would be sending him back into the city. දෙවියන් වහන්සේ නැවතත් ඔහු නගරයට යවනවා. They would be setting up the people's church all over Nineveh. නිනවේ නගරයේ ජනතා දේව සභාව ගොඩනගනවා නැවතත්. The pastors would be going to the north, the south, the east, the west. ඒ පාස්ටර්ස් ද උතුරට දකුණට නැගෙනහිරට බස්නාහිරට ගමන් කරනවා සේවය කරමින්. They would be teaching the people the ways of God, the heart of God. දෙවියන් වහන්සේගේ හදවත සහ උන්වහන්සේගේ මාර්ගය මිනිසුන්ට කියා දෙනවා. They would be teaching the children. ඒ දරුවන්ට උගන්වනවා. They would have good Sri Lankan tea and fellowship after the services. දේව මෙහෙර පස්සේ හොඳ ලාංකික තේ කෝප්පයක් සහ හොඳ රස කැමිලි කන්නව අවස්ථාවක් සහභාගීව පවත්වන්න අවස්ථාවක් තිබෙනවා වෙන්න පුළුවන්. But that's not the way the Lord leaves us with the story. නමුත් දෙවියන් වහන්සේ මේ යෝනාගේ කතාව අවසන් කරන්නේ එහෙම නෙවෙයි. And when I look at the story I realize who Jonah really is. මේ කතාව අවසානයේදී මට එකක් පැහැදිලි වෙනවා යෝනා කුමන ආකාරයේ පුද්ගලයෙක්ද කියලා. Jonah is you, it's me. Yona oba wage kenek Yona mama wage kenek. It's every one of us when we stray from the heart of God. Api deviyan wahansage hadawaten aeth wenna patan gaththama. And I've learned when a character bothers me in the Bible it's usually because there's at least a little bit of them in me. Mama bo welada Bible e kiyawen wita e samahara charitha pilimandawa kiyawen wita e ma thula yam kanassallak apahasuthawayak athi wenawa nam ekak mata pahedili මගේ තුලත් ඒ චරිත ගුණාංග තිබෙනවා වෙන්න පුළුවන්. Sometimes a lot of them in me. සමහර වෙලාවට මා තුල ඒ චරිත ගුණාංග හුඟක් තිබෙනවා වෙන්න පුළුවන්. As I was meditating on this I felt I heard the Lord say I love Jonah. මේ පද කීපය කරෙහි මා මෙනෙහි කරන විට එකක් පැහැදිලිව මට අහන්න ලැබුණා. ස්වාමීන් වහන්සේ මට කතා කරා මම යෝනාට ප්‍රේම කරනවා. I said God but how can you possibly love him?
මම උන්වහන්සේගෙන් ප්‍රශ්නයක් අහුවා, කොහොමද දෙවියනි යෝනා වගේ මිනිස්සෙක්ට ප්‍රේම කරන්නේ? I said he has more issues than the newspaper. මේ පත්තරේ පළවෙනවට වඩා ප්‍රශ්න රාශියක් යෝනාගේ ජීවිතේ තිබෙනවා. Or your favorite magazine. නැත්නම් ඔබ කියනවා සංග්‍රහවක සඳහන් වෙනවා කතන්දර ප්‍රශ්න වලට වඩා දේවල් යෝනාගේ ජීවිතේ ගොනු වී තිබෙනවා. ඔව් ආත්මార్థකාමී මිනිස්සෙක්. He might never acknowledge the grace you're extending. දෙවියන් වහන්සේගේ අනුග්‍රහය පිළිනොගන්න මිනිස්සෙක්. God said I know but I still love him. දෙවියන් වහන්සේ කියනවා මම ඔක්කොම දන්නවා ඒත් මම යෝනාට ප්‍රේම කරනවා. And the scripture says but God demonstrates his own love for us in this that while we were yet sinners Christ died for us. දෙවියන් වහන්සේ ඒක කාරණයක් මේ කතාවෙන් අපිට ඉස්මතු කරනවා. අපි පාපිෂ්ඨව සිටිය අවස්ථාවේදීත් උන්වහන්සේ අප උදෙසා උන්වහන්සේගේ ජීවිතය පූජා කරනු ලැබුවා. God sent Jesus to be 3 days and 3 nights underground for all of us. දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව ඒ සොහොනක දවස් 3ක් රාත්‍රී 3ක් ගැබ් කරනු ලැබුවා අපේ පාපයන් උදෙසා අපේ මිලය ගෙවන පිණිස.